දූල පුතාලා මම ආදරයෙන් පිළිගන්නවා. මම මෙච්චර කාලයක් දූල පුතාලාට කියා දීපු කෑම වලින් වැඩිම පිරිසක් නරඹපු කෑම වලින් එකක් තමයි ආප්ප. දැනට ලක්ෂ 4කට වැඩි ප්‍රමාණයක් බලලා තියෙනවා. ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. බලපු අයගෙන් 500කට වැඩි පිරිසක් අදහස් පළ කරලා තිබුණා. ඒ අදහස් තමයි මේ තියෙන්නේ. මම ඒවා ඔක්කොම කියෙව්වා. ඒ ආප්ප හදද්දි දූල පුතාට ගොඩක් ප්‍රශ්න ඇවිත් තිබුණා. ඒවා මට කියලා තිබුණා. ඒවට ඒ ප්‍රශ්න ගැන කතා කරන්න තමයි මම අද මේ හදන්නේ. මුලින්ම මම කතා කරන්න යන්නේ ගොඩක් අය අහලා තුනා ආප්ප චාච්චිය පදම් කරන්නේ කොහොමද කියලා. ඒක තමයි මුලින්ම කතා කරන්න යන්නේ. මම ආප්ප හදපු විදිය ඕගොල්ලන්ට මම කියලා දීලා ඇති. ඒක බැලුවේ නැත්තම් මුලින්ම ඒක බලන්න. කඩෙන් යකඩ හැටියක් ගන්නකොට හොඳට සිලින්දද කියලා මෙහෙම අත ගාලා බලන්න ඕනේ. එන්නේ එහෙම හට්ටි වෙලා ආප්ප තඹ ගන්න පුළුවන්. හට්ටිය හොඳට රත් කරලා පොල් තෙල් ටිකක් ගෑවත් පුළුවන්. තල තෙල් ගෑවත් වඩා හොඳට පුළුවන්. හට්ටියක් අරගෙන හට්ටිය ඇල්මීනියම් උණක් කමන්නේ යකඩ උණක් කමන්නේ මුලින්ම වැලි කඩදාසියක් තුනී එකක් අරගෙන මෙන්න මෙහෙම උලන්න. හොඳට මෙහෙම උලන්න. අත බුරුලට විනාඩි 5ක් විතර උලාලා හට්ටිය හොද ගන්න. ආප්ප ගැලවෙන්නේ නැත්තම්. මේ දැන් මේ කලින් වැලි කඩදාසිය අල්ලලා හොදලා ගත්ත හට්ටියක් මේ හට්ටිය දැන් ලිපේ තිබ්බා. මේ හට්ටිය රත් වුණාම පොල් තෙල් දාලා හට්ටිය හරි ගස්ස ගන්නවා. එක පාට ගින්දර දාන්නත් එපා. ගින්දර වැඩි වුණොත් හට්ටිය ෂුට්ටක් නිවෙන්න ආරින්න. ඊට පස්සේ මද ගින්න වගේ තියාගෙන ආප්පේ වක් කරන්න. මම දැන් මේ කිව් විදියට ආප්ප තඹන්න ගත්තොත් හට්ටිය මේ වැලි කඩදාසියක් අල්ලලා ඒකත් හරියනවා. පංගුවේ ගොරක කැල්ලක් දාලා හට්ටියට වතුරක් කරලා ඒක නටවලත් අරගන්න. අර එහෙම කරන එකත් හොඳයි. විශේෂම දෙයක් තමයි තල තෙල් ගෑවහම හට්ටිය අපේ ගැලවෙනවා. මේ වගේ රෙදි ගුලියක් හදාගන්න. ඒ හදාගෙන වෙලා තල තෙල් තරවලා හට්ටිය උලන්න. හට්ටිය රත් වෙනකොට ළමන්ට තේරෙනවානේ හට්ටිය රත් වෙලයි කියලා හට්ටිය උලන්න. ඊට පස්සේ ආපේ වක් කරන්න. තල තෙල් තරවගෙන මෙන්න මේ විදියට උලන්න. ආප්පෙට පිටි දමාලා හට්ටියට එහෙම්ම කරකවලා ඒකම වහන්න හට්ටියේ. ආප්ප දමාපු හට්ටිය වහන්න. මාලේ යන්නේ නැතුව ඉන්න ආප්පේ වහ ගන්න ඕනේ. ආප්පේ ගලවනකොට හොඳ හැන්දක් තියාගෙන හැන්දක් කියන්නේ මේ වගේ එකක්. තියාගෙන මෙන්න මෙහෙම කරකවලා ආප්පේ ගලව ගන්න. හොඳ හූරන්න එපා මෙහෙම ඇන හූරන්න එපා. මේ වගේ එකක් නැත්තම් මේසේ හැන්දක් අරන් මේසේ හැන්දේ මේ පැත්ත හොඳට තලාලා හරි ගස්ස ගන්න. ආප්ප උගුල්ලන්න. ආප්පේ දාපු ආප්පේ ගැලුවා. ආයෙත් මෙහෙම පොල් තෙල් ටිකක් අරගෙන මෙහෙම ගන්න. පොල් තෙල් නිතරම නොගත්තක් කමන්නේ මේ රෙදි කෑල්ල මෙහෙම ගන්න. ඔන්න ඔහම. මනිතරම තල තෙල් ගන්න ඕනේ නැහැ. මේ පොල් තෙල් වල පුළුවන්. මේ නමුත් ආප්පේ ගැලවුවාම මේ රෙදි කෑල්ල නිතරම උලන්න ඕනේ. දූල පුතාලා මුලින්ම ආප්ප තඹනකොට හට්ටියට පොඩි තල තෙල් කුප්පි තියෙනවා කඩේ. ඊයින් එකක් ගෙනල්ලා ටිකක් ගා ගන්න. මේ විදිය රෙදි කෑල්ලක් හරි ගස්සගෙන ටිකක් ගා ගන්න. ඊට පස්සේ පොල් තෙල් ගෑවට ප්‍රශ්නයක් නැහැ. ආප්පේ ගලවන වෙලාවට මේ රෙදි කෑල්ල හට්ටිය ගන්න ඕනේ. උලන්න ඕනේ මෙහෙම. එහෙම ආප්ප තම්බනකොට ආයේ කැඩින ගතියක් ආවොත් ඒ ආප්පේ අස් කරලා ආයෙත් මෙහෙම තරවලා තල තෙල් ටිකක් හට්ටිය වටේ ගා ගන්න. හොඳට ගා ගන්න. ආප්ප හදනකොට කට්ටියට ගොඩාක් වෙන ප්‍රශ්නයක් තමයි ආප්පේ ගලව ගන්න බැරි එක. දැන් මම කියලා දුන්නේ ඔය එක ක්‍රමයක්. ගොඩක් කට්ටිය බිත්තර කන්න කැමති නැහැ. ඒ වගේ කට්ටියට බිත්තර නැතුව ආප්ප ගලවන විදිය සකස් කරන්න තමයි මම මේ හට්ටියේ වැල් කඩදාසියක් අල්ලලා කියා දුන්නේ.
බිත්තර දාලා අප්ප කන්න අකමැති කෙනෙක් ඉන්නවා නම් මම මේ ඉස්සෙල්ලා කියලා දීපු විදියට හරියටම එහෙම කරලා අප්ප තඹ ගන්න. බිත්තර කන අය ඉන්නවා නම් අප්පේ ගැලවෙන්නේ නැත්තම් තව ක්‍රමයක් තමයි මේ හට්ටිය මුලින්ම බිත්තර බැද ගන්න. බිත්තර බැද ගන්නලා ඊට පස්සේ අප්ප තඹන්න ඒකත් එතකොට ගැලවෙනවා. ඒකත් හරියන්නේ නැත්තම් හදාපු පිටියකට බිත්තරයක් දාලා පිටිය කනාලා අරගන්න. එහෙම කරත් හරියනවා. මේ මං කියලා දීපු ක්‍රමවලට ඕගොල්ලෝ හරියටම කරොත් ආප්ප ගලව ගන්න බැරි වෙන්නේ නැහැ. වසවිස නැතුව තමයි මං ආප්ප හදන්න ඕගොල්ලන්ට කියලා දුන්නේ. ඒත් රටවල් වල ආප්ප හදනකොට පොල් වතුර නැතුව ආප්ප හදන විදිය මගෙන් අහලා තිබුණා. පොල් වතුර දාන්නේ අපි මේ පිටියක පිපෙන්න. පොල් වතුර නැත්තම් ඊස් ටිකක් දැම්මත් කමන්නේ නැත්තම් පාන් කෑල්ලක් දැම්මත් කමන්නේ. එහෙම නැත්තම් බටර් ස්කෝත් එකක් දැම්මත් කමන්නේ. එහෙම ඒ විදියට දාලා පිටියක යොදා ගන්න පුළුවන්. දුවෙක් මගෙන් අහලා තිබ්බා ආප්ප මිශ්‍රණයට මාරි බිස්කට් එකක් දාන්නේ ඇයි කියලා. මාරි බිස්කට් එක දාන්නේ ඒ මාරි බිස්කට් වල ඊස් තියෙනවා. පිටියක පිපා ගන්න ඕන නිසායි මාරි බිස්කට් දාන්නේ. මාරි බිස්කට් නම් ඉතින් එකක් මදි දෙකක්වත් දාන්න ඕනේ. අපි ආප්ප හදනකොට සුදු හාල් හරි කැකුළු හාල් හරි පෙඟෙන්න දාලා තමයි මේ මෝලේ කොටාලා ආප්ප හදන්න ගේන්නේ. පිටි මිශ්‍රණය අත් ගහලා පැය 8ක් විතර වගේ යනකොට ආප්ප තඹන්න පිටියක පිපිලා තියෙන. එතකොට තඹන්න පුළුවන්. ආප්ප වලට පිටි අත් ගැහුවාන් පස්සේ පිටි හට්ටිය ඕන වාජනයක පිටි උප්පන්න ගන්න පුළුවන්. බේසමක හැදුවත් පුළුවන්. පොඩි බේසන් තියෙන්නේ ඒ වගේ එක හැදුවත් පුළුවන්. පිටි පිපෙනවා. කට්ටිය අහලා තිබ්බා අපේ ඇකිලෙන්නේ මොකද කියලා. ඒ යකඩ හට්ටියට හෝ ඇල්මිනියම් හට්ටිය හරි ගින්දර වැඩිය දැම්මහම ඒ දාපු ගින්දර එකටම ආප්ප එක හට්ටියට වක් කරාම ආප්ප ඇකිලෙනවා. ඒක පොඩ්ඩක් නිවෙන්න ඕන. පොඩ්ඩක් වෙලා නිවිලා මද ගින්නේ තිබ්බාම ආප්පේ දැම්මට ප්‍රශ්නයක් නැහැ. තෙල් ටිකක් ගාලා දානවා. ඉස්සරම අපි ආප්ප තඹුවේ පොල් කොළ දාලා. දැන් පොල් කොළ දාන්නේ නැහනේ. දැන් එක එක ක්‍රම වලට ලික් තියෙන නිසා ඒ ඕන ලිපක තඹ ගන්න පුළුවන්. මුලින්ම හට්ටිය රත් කරලා පසුව ගින්දර එක සමානව තියාගෙන තඹන්න ආප්ප. මගෙන් අහලා තිබුණා මිටිකිරි විතරද කියලා ආප්ප හදන්න දාන්නේ. මිටිකිරි විතරක් නෙවෙයි කිරි තුන් වගේම දැම්මට ප්‍රශ්නයක් නැහැ. තුන් වගේම දාලා තමයි ආප්ප හදන්නේ. හොඳට පොල් ගාලා කිරි හොඳට දැම්ම තරමට ආප්ප රසයි. මිටිකිරි කියන්නේ පළවෙනි කිරි. ආයේ දෙවෙනි වරටත් කිරි පොල් මිරිකනවා. ඒ පොල්ම ආයේ තුන්වෙනි වරටත් මිරිකලා ගන්නවා. වතුර වැඩි කරගන්නේ නැතුව ප්‍රමාණයකට පොල් දෙකට මේ වතුර දාලා පොල් කිරි මිරික ගන්න. හැබැයි තුන්වෙනි කිරි ටික භාජනයකට ගත්තොත් හොඳයි. ඒ මොකද අර පිටියක ඝනකම වැඩි නම් තමයි තුන්වෙනි කිරි වලින් කිරි ටිකක් දාලා ආයේ පිටියක තුනී කරගන්නේ. පංගුවෙක් අහලා තිබුණා හාල් පිටි වෙනුවට ඉන්දියාප්ප පිටි පාවිච්චි කරන්න බැරිද කියලා ආප්ප හදන්න. ඉන්දියාප්ප පිටි වලින් අපි මෙච්චර කාලයකට ආප්ප තඹලා නැහැ. මම ඒක හරියනවද කියලා බලන්න ඉන්දියාප්ප පිටි වලින් ආප්ප තඹලා හරි ගියොත් මම ඒකත් දාන්නම් දූල පුතාලට බලන්න. දූල පුතාලා මගෙන් අහලා තිබුණා ආප්ප වලට පාන් පිටි දාන්නේ තඹලාද කියලා. තඹලා දැම්මත් කමන්නේ නිකම්ම දැම්මත් කමන්නේ පිටියක හලාලා දාන්න ඕන. දූල පුතාලා මගෙන් අහලා තිබුණා වෙන වෙන බැදුම් හදපු හට්ටි වල ආප්ප තඹන්න පුළුවන්ද කියලා. ඒකට ප්‍රශ්නයක් නැහැ. හට්ටිය ඒ බැදුම් බැදපු හට්ටිය හොඳට සුද්ධ කරලා හරි ගස්සලා ගන්න ඕනේ. එහෙම අරගත්තම තඹන්න පුළුවන්. ගැලවෙන්නේ නැත්නම් ආප්පේ තල තෙල් ටිකක් උලාලා නැත්නම් වැලි කඩදාසි කැල්ලක් උලාලා අරගත්තම තඹන්න පුළුවන්. පැණි ආප්ප හදන විදිය අහලා තුණා. ඒක දැන් මම පසුව කියා දෙන්න. පොල් කිරි වෙනුවට දාන්න පුළුවන් මොනවද කියලා අහලා තුණා. දැන් කඩේ තියෙනනේ පොල් කිරි පැකට් ඒව ගැනත් දැම්මත් කමන්නේ. හැබැයි ඉතින් මෙච්චරම රස ගන්න බෑ ඒ පොල් කිරි වලින්. හාල් පිටි ගතිය මේ ආප්ප හට්ටිය උඩට එනවා නම් ඒක පිටියක නිතරම හැඳි ගගා ගන්න ඕනේ. ඒ ආප්පෙට හාල් පිටි ගතිය උඩට එන්නේ මේ ආප්පෙට උවමනාවට වැඩිය මැද්දට පිටි දැම්මොත් තමයි ඒ පිටි ගතිය උඩට එන්නේ. ඒ පිටි ටිකක් අඩු කරලා ඕනේ දාන්න ආප්පේ තඹනකොට. තව එකක් තමයි මේ පිටි එක මෙහෙම තිබුණාම හොල්ලන්නේ නැතුව මේකේ පිටි ටික පතුලට බහිනවා වතුර ගතිය උඩට එනවා. ඒක නිසා මෙන්න මෙහෙම හැඳි ගාලා අරන් ඕනේ ආප්පෙන් ආප්පෙට දාන්න. ඔන්න ඔහොම. මගෙන් අහලා තුණා සීනි ටිකක් දාන්නේ මොකටද කියලා. සීනි දාන්නේ ආප්පේ වාටේ කර වෙලා නැත්නම් ටිකක් කර ගන්න ඕන නිසා සීනි දාන්න. වේලිච්ච පොල් නැතුව ලා වගේ පොල් වලින් පිටිකක් ගැහුවාම ආප්පේ වටේ මේ
කරවීම අඩුයි. මෙන්න මේ විදිහට කරවෙනවා සීනි ටිකක් දැම්මාම. හුඟක් නෙවෙයි තේ හැන්දක් විතර දැම්මාම ඇති. ආප්ප සම්බනකොට ආප්පේ ලස්සනට ආවෙ නැතේ කියලා තිබුණා දූල පුතාලා. ඒක මේ දැන් ආප්ප වලට පිටියක් ගැහුවාම පැය 8ක් විතර වගේ පිටි එක පිපෙන්න ඕනේ. ඒත් මදි නම් තවත් ටිකක් කියලා තිබුණාට කමක් නැහැ. මේ තව එකක් තමයි ආප්පේ ලස්සනට එන්නේ නැත්තේ හට්ටිය ගින්දර අඩු වුණාම මේ තියෙනවා මේ හට්ටිය රත් වීම වැඩි විලා තිබුණාම ආප්පේ දැම්මහම ආප්පේ ගුඩියට වගේ එනවා. ඒ හට්ටිය පොඩ්ඩක් රස්නේ ගතිය අඩු කරලා ඕනේ දාන්න. ආප්ප වක් කරනකොට පිටියක දානකොට හට්ටියට ඔය සද්දයක් එන්නේ. අන්න ඒ සද්ද තියෙනකොට පිටි මේ ආප්ප හට්ටිය හොඳට රත් වෙලා මෙයා වෙලා තියෙනවා. එතකොට එහෙම දැම්මහම මේ ආප්පේ ලස්සනට එනවා. සුදු හාල් පිටි වලින් පුළුවන්ද කියලා අහලා තිබුණා ආප්ප තම්බන්න. සුදු හාල් පිටි වලින් පුළුවන්, කැකුළු හාල් පිටි වලින් පුළුවන්. ආප්පේ ගලවන්න හදනකොට එක පැත්තක් කර වෙලා නැතුව සුදට වගේ තියෙනවා නම් ඒ ආප්පේ ගලවලා මෙන්න මෙහෙම මේ හැන්ද තියලා පොඩ්ඩක් තද කරන්න. එතකොට ඒ ආප්පේ වාටිය කර වෙනවා. දූල පුතාලා මගෙන් ගොඩක් අහලා තිබුණා ආප්ප හදද්දී එන ප්‍රශ්න ගැන. ඒව ගැන තමයි මම අද කතා කරේ. එතකොට ඕගොල්ලන්ට ඒ ප්‍රශ්න එන්නේ නැති වෙන්න මේ වීඩියෝ එක බලලා ආප්ප හදන හැටි දැනගන්න පුළුවන්. ඉතින් තවත් දූල පුතාලා රසබර වීඩියෝ එකකින් පසුව හැම වෙනතුරු දූල පුතාලට ආයිබෝවන් බුදු සරණයි දෙවි පිහිට